නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස සද්ධා බුද්ධි සම්පන්න කාරුණික පින්වතුනි, මේ පින්වත් හැම දෙනාම මේ මොහොතේදී සූදානම් වන්නේ අප කවුරුත් සරණ යන්නට යෙදුණු තථාගත ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් අප කවුරුත් කෙරෙහි මහා කරුණාවෙන් යුතුව තමන්ගේ ස්වශක්තියෙන්ම අවබෝධ කොට වදාලා වූ ඒ උතුම් සී සද්ධර්ම සාගරයෙන් බිඳක් නමුදු මේ සුළු මොහොතේදී ශ්‍රවණය කරගන්නයි. අපි හැම කෙනෙක්ම පින්වතුනි අති දීර්ඝ වූ අනවරාග්‍ර සංසාරයක සසර සැරිසරමින් බොහෝ කාලයක් දුගතින්හි උප්පත්ති ලැබමින් තවත් කාලයක් සුගතින්හි මනුසාත්ම දිව්‍යාත්ම බ්‍රහ්මලෝකවල උප්පත්ති ලැබමින් මේ සසර සැරිසරන ප්‍රමාණයන්ගේ මේ සංසාර සාගරයේ ප්‍රමාණය මෙතෙකයි කියලා කියන්න බෑ කියලා බුදුපියාණන් වහන්සේ විසින් දේශනා කොට වදාලා. සංසාර සාගරයේ කියන යන වචනෙන් පෙන්වන්නේ පින්වතුනි පරතරක් නොපිනෙනවා. මේ සාගරයේ කියන තැන පර ඉමක් කොන පරතරක් නොපිනෙනවා කියන අර්ථයෙන්. මේ සසරේ අපේ පැවැත්මේ කෙලවරක් පරතරක් පේන්නේ නැහැ කියලා බුදුපියාණන් වහන්සේ විසින් දේශනා කොට වදාලා. මේ විදිහේ පැවැත්මකට උරුමකම් කියලා ඉන්න අපි හැම කෙනෙක්ම පින්වතුනි අද දවසේදී දුර්ලභ වූ බුද්ධෝත්පාද කාලයක මනුසාත්ම භාවයක් ලැබලා හිටියත් මේ ලැබලා ඉන්න මනුසාත්ම භාවයත් පින්වතුනි අපිට අවුරුදු අසංකේය ගණන්, ලක්ෂ ගණන්, දහස් ගණන් ජීවත් වෙන්න ආයුෂ නැහැ. අපි හැම කෙනෙක්ම අවුරුදු 50ක්, 60ක්, 70ක් උපරිම අවුරුදු 100ක් වැනි කෙටි කාලයක් තුල මේ හැම දෙයක්ම පින්වතුනි අපට අත්හැරලා යන්නට වෙනවා. මේ විදිහේ පැවැත්ම අත්හැරලා යන්න වෙනකොට පින්වතුනි නැවත නැවතත් අපිට මනුෂ්‍යාත්ම භාවම නැවත නැවත ලැබෙනවා නම් මේ සසර පැවැත්ම දුකයි කියලා කියන්න සුදුසු නෑ. එහෙනම් යම් සැපයක් තියෙනවා මේ හැම ජීවිතයක්ම මනුෂ්‍යාත්ම භාවම ලබනවා නම්. නමුත් පින්වතුනි අපි උපදින උපදින හැම ජීවිතයකම මනුසාත්ම භාව ලබන්නේ නැති නිසා මේ ලැබිලා තියෙන ජීවිතයත් අවුරුදු 60ක් 70ක් වැනි කෙටි කාලයකට පමණක් සීමා වෙලා තියෙන නිසාත් මේ කෙටි කාලය තුල පින්වතුනි අපිට මේ බුද්ධෝත්පාද කාලයක ෂණ සම්පත්තිය කියන අවස්ථාවත් ලැබිලා තියෙන පින්වතුනි මේ අවුරුදු 60 70 උපරිම අවුරුදු 100ක් වැනි කෙටි කාලය තුල මේ කෙටි කාලිනුත් පින්වතුනි අද වෙනකොට අපි කෙනකෙනා ඒ අවුරුදු 100න් අවුරුදු කීයක් ජීවත් වෙලා අවුරුදු කීයක් ඉවර වෙලා තියෙනවද අපි වයස ගිහිල්ලා තියෙන ප්‍රමාණයට ඉතිරි වෙලා තියෙන්නේ මොනතරම් ප්‍රමාණයක්ද කියලා බැලුවොත් පින්වතුනි අපි හැම කෙනෙක්ටම තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා මේ ලැබලා තියෙන ජීවිතේ පැවැත්ම තුළ පින්වතුනි බොහෝ කාලයක් අපිට තව ආයුෂ නැහැ. අපි ඕනනම් අවුරුදු 20ක් 30ක් 40ක් 50ක් දැන් අද කාලේ ආයුෂත් බොහෝම කෙටි නිසා බොහෝම කෙටි කාලයක් තමයි පින්වතුනි අපි හැම කෙනෙක්ටම ඉදිරියේ ජීවත් වෙන්න ආයුෂ ඉතුරු වෙලා තියෙන්නේ. මේ විදිහේ බොහෝම කෙටි කාලයකට උරුමකම් කියන අපි හැම කෙනෙක්ම ජීවිතයේ දිහා අපස්සර හැරිලා බලන්න ඕනේ පින්වතුනි. අපේ යාළුවෝ ඥාති හිතාරසීන් මේ විදිහේ හිත මිත්‍රාදීන් නියපරලෝ ගිහිල්ලා තියෙනවා අසල්වැසියෝ මේ විදිහේ ඥාතීන් හිත මිත්‍රාදීන් අසල්වැසියෝ මේ විදිහේ මියපරලෝ ගිහාම පින්වතුනි ඒ අය සමහර විට වයසට ගිහිල්ලා මැරිච්ච අය ඉන්නවා තරුණ වයසේදී මිය ගියා අය ඉන්නවා මේ විදිහේ ළමා කාලේ මිය ගියා අය ඉන්නවා මොන මොන වයස් සීමාවල හෝ මේ පුද්ගලයන් මැරුණු අවස්ථාවල බොහෝ කෙනෙක් හොඳ උගත් වෙන්න පුළුවන් යමක් කමක් තියෙන කෙනෙක් වෙන්න පුළුවන් දේපොළ වස්තුව තියන අය වෙන්න පුළුවන් මේ හැම කෙනෙක්ම මොන තරම්
ජීවිතය සැපවත් විදිහට ජීවත් වුණත් පින්වතුනි අපි බැලුවොත් මේ හැම කෙනාම මොනවද අරන් ගියේ කියලා සැබෑවට මේගොල්ලන් ගාව තිබුණු උගත්කම කියන දේ ගෙවල් දොරවල් රන් රිදී මුතුමැණික් දුවා දරුවෝ අඹු දරුවෝ කියන මේ කිසි දෙයක් ඒ කවුරුත් අරන් ගිහිල්ලා නැහැ පින්වතුනි. තම තමන් කරගත්ත දේ විතරයි තම තමන් අරන් ගිහිල්ලා තියෙන්නේ. මේ විදිහට බැලුවහම පින්වතුනි අපිට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා අද දවසේදී අපිත් මොන තරම් අපිට වස්තුව දේපල මිල මුදල් යාන වාහන දුවා දරුවෝන්ගේ පරිවාර සම්පත්තීන් මොන තරම් තිබුණත් මේ හැම දෙයක්මත් පින්වතුනි තව ටික කාලයකින් අපිට අත්හැරලා යන්න වෙනවා. අතල්ලා ගියාට පස්සේ මේ කිසි දෙයක් අපේ ජීවිතේට ඉතුරු වෙන්නේ සසරට උරුමකම් කියලා පිහිටට රැකවරණයට කිසි දෙයක් ඉතුරු වෙන්නේ නැහැ. ඒ විදිහේ පැවැත්මක් තියෙන පැවැත් මේ ජීවිත පැවැත්ම තුල පින්වතුනි උපදින හැම කෙනෙක්ම ජීවිතයේ දුකට අකමැති සැපයට කැමති. මනුස්සයන් වශයෙන් ඉපදෙලේ ඉන්න මනසෙන් උසස් අපි හැම කෙනෙක්මත් දුකට අකමැති සැපයට කැමති. මේ දුකට අකමැතිකම නිසාත් සැපයට කැමති නිසාත් අපි හැම කෙනෙක්ම මේ පොඩි කාලේ ඉඳන් අධ්‍යාපනය හදාරමින් රැකී රක්ෂා කරමින් මිල මුදල් හොයමින් ගෙවල් දොරවල් යාන වාහන හදලා විවාහ වෙලා දරුමුණු පූර්ව පෝෂණය කරමින් මේ හැම දෙයක්ම කරන්න පින්වතුනි අපේ ජීවිතේ දුක අයින් කරලා සැප සතුට කියන කාරණේ ළඟා කරගන්න. නමුත් පින්වතුනි අපිට මොන තරම් උගත්කම් තිබුණත් වස්තුව තිබුණත් මිල මුදල් තිබුණත් යාන වාහන කියලා යම් තාක් මේ හැම වස්තුවක් දීපලක්ම පින්වතුනි මොන විදිහේ උසස් විදිහකට වටිනාකමකින් අපි හිටියත් පැවතුනත් අපේ ජීවිතයේ දුකේන කාරණාව පින්වතුනි නැති වෙලා තියෙනවද කියලා බලන්න. මුළු ලෝකයාම දුක නැති කරගන්නයි කියලා මිල මුදල්, ගෙවල් දොරවල්, යාන වාහන, ඉඩකඩම් මේ දුවා දරුවෝ තුලින් ජීවිතේ සැපවත් කරන්න උත්සාහවත් වෙනවා. නමුත් මේ එකම ජීවිතයක් තුලදීවත් සැබෑවටම දුක නැති වෙලා තියෙනවද කියලා බැලුවොත් ඒ අයට ලෙඩ වීම නිසා යම් දුකක් ඇති වෙනවා නම් ඒ දුක උගත්කම නිසා, මිල මුදල් තියෙන කම නිසා නැති කරන්න පුළුවන්ද? වයසර යාම නිසා යම් දුකක් පවතිනවා නම් ඒ දුක උගත්කම නිසා, මිල මුදල් පවතින දීපල තියෙන නිසා මේ දේ නැති කරන්න පුළුවන්ද? මේ විදිහේ මරණය ටපත් වෙන දුකක් තියෙනවා නම් ඒ විදිහේ ප්‍රියයයෙන් වෙන් වෙන්න වෙනවා නම් ඒ නිසා දුකක් එනවා නම් අප්‍රියය හා ඒකීම නිසා අපේ ජීවිතේට දුකක් එනවා නම් මේ විදිහේ කැමති දෑ නොලැබීම, අකමැති දෑ ලැබීම කියන මේ හැම පැත්තකින්ම අපේ ජීවිතේට දුක එනවා නම් ඒ දුකේන පැතිකඩ උගත්කම නිසා හෝ මිල මුදල් තියෙන කම නිසා හෝ අපේ ජීවිතේ මේක මේ දුක නැති කිරීමේ හැකියාවක් නැහැ. මේ ලෙඩවීම, වයසට යාම, මරණය, ප්‍රියයයෙන් වෙන්වීම කියන මේ ලෝකයේ කෙරෙහි යම් තාක් දුකක් පවතිනවා නම් මේ දුක නැති කිරීමේ තියෙන එකම මාර්ගය තමයි පින්වතුනි අපිට ධර්මයේ නැමැති ඖෂධය. මේ ධර්මයේ නැමැති ඖෂධය පානය කරොත් ඒ තුලින් විතරයි පින්වතුනි අපි හැම කෙනෙක්ටම මේ සියලු දුකෙන් මිදිලා මේ දුක්සහගත සසර පැවැත්ම මේ ජීවිතයත් සම්ප්‍රායික පරලෝ ජීවිතවලත් යම් දුකක් විඳින්න තියෙනවා නම් ඒ හැම දුකක්ම නැති කර ගැනීමේ හැකියාව තියෙන්නේ මේ උතුම් සී සත් ධර්මයේ තුලින්. ඒ නිසා පින්වතුනි අපි හැම කෙනෙක්ම බොහෝම ප්‍රඥාවන්ත වෙන්නට ඕනේ. අපි ලබලා ඉන්න මේ මනුස්ස ජීවිතයේ තුල අපි වටපිටාව අම්මා තාත්තා සහෝදර සහෝදරියෝ දුවා දරුවෝ ගෙවල් දොරවල් කියලා යම් තාක් දේවල් වලට බැඳිලා ඉන්නවද? මේ බැඳිලා ඉන්න පැවැත්මම තමයි පින්වතුනි අපි හැම ජීවිතේකම කරන්නේ. මේක අද විතරක් අපි අමුතුවෙන් මේ දරුවෝන් කෙරෙහි කැමති වෙලා ස්වාමි පුරුෂයෝ අම්මලා තාත්තලා කෙරෙහි බිරිඳ කෙරෙහි කැමති වෙලා කියන තැනකින් නෙමේ අනන්ත සංසාරයක ඉඳන් අපි උපදින උපදින හැම ජීවිතයකම රිලෙවෙක් ගත්තොත් වඳුරෙක් ගත්තොත් ඒ රිලව රිලෙවිත් නොදුනේ දරුවන්ට පැටවුන්ට බොහෝ මාදරි කරදරයක් වෙනවට කැමතිනේ ආරක්ෂා කරනවා. ඒ වගේම තිරිසංගත බල්ලෙක් ගත්තොත් පින්වතුනේ ඒ බැල්ලියෙක්
ඒ පැටවුන්ට පුදුම විදියට ආදරී කිරි දෙමින් මවුසෙනහසින් බොහොම ආදරෙන් පරිස්සම් කරලා රැක බලාගන්න. මේ විදිහේ පැවැත්මක් තමයි පින්වතුනි මනසෙන් උසස් වෙච්ච අපිටත් පවතින්නේ. තමන්ගේ දුව දරුවෝ මුණුපුරු මිනිපිරියෝ කියලා ස්වාමි පුරුෂ අම්මල තාත්තල කියලා යම් තාක් බැඳීමක් තියෙනවා නම් මේ බැඳීම පින්වතුනි මේ ජීවිතේ විතරක් නෙමෙයි උපදින ජීවිතේ හැම තැනකම අපි ඒ තැන ඇලෙනවා. මේ ඒ තැන ඇලුනට පින්වතුනි ඒ ඇලීම තුලින් අපේ ජීවිතේට සැපයක් ලං වෙනවද දුකක් ලං වෙනවද කියලා සැබෑවටම බැලුවොත් පින්වතුනි ඒ ඇලීම තුලින් ඒ බැඳීම තුලින් අපේ ජීවිතේට සැබෑවටම අවසානයේ දුකකින්මයි දුකකින්ම තමයි අවසන් වෙලා තියෙන්නේ. අපි ජීවත් වෙනකොට තමන් කැමති දේවල් නැතිවීම නිසා තමන්ගේ දුව දරුවෝ සහෝදර සහෝදරියෝ ඥාති හිතරසීන් කියලා යම්තාක් මේ විදිහේ ප්‍රිය අයගේ අපෙන් වෙන් වෙලා මිය යනවා නම් මේ දේවල් නිසා අපේ ජීවිතේට ඇත්තටම දුකක්මයි ඇවිල්ලා තියෙන්නේ. මේ විදිහේ ප්‍රිය අයින්දී මට මේ අය දාලා මැරලා යන්න වෙනවා නම් ඒ තැනත් පින්වතුනි අවසානයේ අපේ ජීවිතවලට දුකක්මයි උරුම වෙන්නේ. ඒ නිසා මේ විදිහේ පැවැත්මක් තියෙනකොට තමන් කැමති දේවල් 100ක් තියෙනවා නම් අපිට දුකේන දේවල් 100ක් තියෙනවා. 50ක් 50කට කැමති නම් 50ක් තියෙන මේ විදිහට අපි කැමති වෙලා තියෙන ප්‍රමාණය මත අපේ ජීවිතේට බලවත් පීඩාවන් බලවත් දුක එන්න පුළුවන් පැතිකඩවල් තමයි තියෙන්නේ. ඒ නිසා මේ අපි හැම කෙනෙක්ම තමන්ගේ ජීවිතේ දුක නැති කරන විදිහට මේ පවතින යථා ස්වභාවය ඇත්ත ඇති හැටි දැකලා තමන්ගේ ගෙවල් දොරවල් වල දුව දරුවන්ගේ සහෝදර සහෝදරිය අම්මා තාත්තාගේ මුණුපුරු මිනිපිරියන්ගේ යුතුයකම් කරමින් වගකීම් කරමින් නමුත් ඒ මැත්තේම ජීවිතේ කැප කරලා ඒ වෙනුවෙන්ම මේ බුද්ධෝත්පාද කාල ශන සම්පත්තියේ වැය කරලා කැප කරන්නේ නැතුව ඒ ධර්මයේ තුලත් ජීවිතේ රැකගනිමින් බාහිර දේවලුත් අපි මේ යුතුයකම් වගකීමුත් කරන ගමන් තමන්ගේ ජීවිතේට එකම පිහිට මේ උතුම් සී සද්ධර්මයයි කියන තැනකින් අවබෝධයෙන්ම අපි හැම කෙනෙක්ම මේ හැම දෙයක් කෙරෙහිම යොමු වෙලා වැඩ කටයුතු කරන්න ඕන. නැත්තම් පින්වතුනි අපි ප්‍රමාදී වෙලා සසරට වැටුණු දවසට අපිව බේරගන්න බෑ. ස්වාමි පුරුෂයාට භාර්යාවට අම්මා තාත්තට ඥාති හිතරසින් දුව දරුවෝ මුණුපිරු මිනිපිරියෝ ඔය කාටවත් බෑ අපි සසරට වැටුණු දවසට බේරගන්න. තමන් කරගත්ත දෙයක් විතරයි තමන්ගේ ජීවිතයට පිහිට පිනිස පවතින්නේ. මුළු ජීවිත කාලයම මේ අවුරුදු 50 60 70 කෙරෙහිම යොමු වෙලා ඉඳලා මැරිලා යන ජීවිතයක් කියන්නේ පින්වතුනි හරියට ගඟට ඉනි කපනෝ වගේ. තමන් මුළු ජීවිතේම කැප කරලා දුක් විඳලා නිදි මරාගෙන මේ හැම දෙයක්ම කරලා අවසානයේ මේ තමන්ට ලොකු වටනා කියන මණිකක් මිල කර නොහැකි මණිකක් බඳු මේ උතුම් ධර්මයේ තීදී මේ ධර්මය අතහැරගත්ත කියන්නේ පින්වතුනි නැවත සසරට වැටුනොත් අපිට මේ තවත් මොන කාලයකින් මේ වගේ බුද්ධෝත්පාද කාලයක් මුණ ගැසීද කියන එක හිතා ගන්නකොට බැරි තරම් අවිනිශ්චිත ස්වභාවයක තියෙනවා. ඒ නිසා පින්වතුනි මේ අද දවසේදී අපි මේ දේවල් කෙරෙහි ඇලිලා බැඳිලා ඉන්නකම හිතින් අඩුවෙනකම මේ අපි බැඳිලා ඉන්න ප්‍රමාණය අඩුවෙන තරමට අපි මේ ජීවිතය තුළ ධර්මය අවබෝධ කරගන්න පහසුවක් තියෙනවා. ඒ නිසා මම මේ පින්වතුන්ට කතාවක් මුලින්ම මතක් කරන්නම් පින්වතුනි. බුද්ධෝත්පාද කාලයේ පින්වතුනි හිටියා අම්මා කෙනෙකුයි තාත්තා කෙනෙකුයි පුතු දෙන්නෙකුයි දුවකුයි. මේ අම්මයි තාත්තයි පුතු දෙන්නයි දුවයි බොහෝම සතුටින් තමයි ජීවත් වුනේ. මේගොල්ලන් බොහෝම සමගියෙන් මේ විදිහට ගිහි ජීවිතය ගත කර කර ඉන්නවා. තාත්තා කරන්නේ උදේ ඉඳන් හවස වෙනකන් කුඹුරු වැඩ කරමින් කුඹුරට ගිහිල්ලා කුඹුරේ වැඩ කරලා රැයට ගෙදර ඇවිල්ලා නැවතත් රැය යාමේ ගෙදරින් පිටත් වෙලා කුඹුරට යනවා පැල් රකින්න කියලා. මේ විදිහේ තාත්තගේ ජීවිකාව තමයි පැල් රකිමින් ජීවත් වෙනවා. ගේ දරුපවුල ජීවත් කරනවා. අම්මා කරන්නේ පින්වතුනි උදේ ඉඳන් හවස වෙනකන්
ගෙවල් දොරවල් වතු පිටි ආරක්ෂා කර ගනිමින් රැක ගනිමින් පිරිසිදු කර ගනිමින් මේ විදිහට වතුපිටි උයා පිහාගෙන මේ විදිහ වතුපිටි ආරක්ෂා කරගෙන ඉන්නවා. පුත්තු දෙන්න කරන්නේ පින්වතුනි ඉගෙන ගන්න යනවා අධ්‍යාපනය හදාරන්න. නංගි කරන්නේ නංගි කිසිම අධ්‍යාපනයක්වත් හදාරන්නේ නැහැ. උදේ ඉඳන් හවස් වෙනකන් වත්තපල්ලෙහා විලක් තියෙනවා. ඒ විලට ගිහිල්ලා දිය කෙලි සෙල්ලම් කරමින් මල් කඩමින් කුරුල්ල දිහා බලමින් මේ විදිහේ සතුටින් කාලය ගත කරනවා. ඔහොම කාලයක් යනවා පින්වතුනි. කාලයක් යනකොට තාත්තා හදිසියෙම ලෙඩක් ඇදලා කල්රිය කරනවා. තාත්තා කල්රිය කළාට පස්සේ පින්වතුනි බොහෝම දුකටපත් වෙනවා. අම්මයි පුතු දෙන්නයි දුවයි මේගොල්ලන් කල්පනා කරනවා, අනේ අපි පස් දෙනා කොච්චර සතුටින් හිටියද, දැන් තාත්තා නැති වුණාට පස්සේ අපි බොහෝම අසරණ භාවයට පත් වුණා කියලා හඬා වැළපෙමින් ඔහොම ඉන්නකොට අයියයි මල්ලි පුතු දෙන්න කතා වෙලා කියනවා අම්මට, අම්මේ නංගි අපි අම්මාවේ නංගුවයි කුඹුරු වැඩ කරලා බලා ගන්නම්, ඔය දෙන්නව අපි පෝෂණය කරන්නම් කියලා අයියයි මල්ලි මේ නංගිවයි අම්මවයි පෝෂණය කරමින් කුඹුරු වැඩ කරමින් ජීවත් වෙනවා. මේ විදිහ කාලයක් යනකොට පින්වතුනි හදිසියෙම අම්මත් කල්රුරිය කරනවා. අම්මත් කල්රිය කරාම බොහෝම දුකටපත් වෙනවා. පුතු දෙන්නයි නංගි, අනේ අපේ අම්මයි තාත්තා ඉන්න කාලේ අපි පස් දෙනා කොච්චර සතුටින් හිටියද, ඒ හැම දෙයක්ම නැති වෙලා ගියා, වෙනස් වෙලා ගියා කියලා බොහෝම දුකින් යුතුව කාලය ගත කරනකොට දැන් මේ විදිහේ අයියයි මල්ලි නංගිව පෝෂණය කරමින් රැක බලා ගනිමින් කුඹුරු වැඩ කරමින් ජීවත් කරමින් ඉන්නවා, ජීවත් වෙමින්. දැන් ඔහොම කාලයක් යනකොට පින්වතුනි හදිස්සියේම නංගිටත් ලෙඩ රෝගයක් ඇදලා නංගිත් කවුඩිය කරන්නට යෙදුණා. මේ විදිහේ නංගිත් කවුඩිය කරාට පස්සේ පින්වතුනි බොහෝම දුකටපත් වුණා මේ අයියයි මල්ලි. අයියා මල්ලිට දරා ගන්න බැරි දුකක් ඇති වුණා. අපේ තාත්තත් නැති වුණා, අම්මත් නැති වුණා, නංගිත් නැති වුණානේ. අපි පස් දෙනා කොච්චර සතුටින් හිටියද, ඒ හැම දෙයක්ම හීනයක් වගේ බොඳ වෙලා ගියා කියලා බොහෝම දුකටපත් වෙලා දැන් අයියායි මල්ලි කුඹුරු වැඩ කරමින් බොහෝම දුකසේ ජීවත් වෙනවා. ඔහොම කාලයක් යනකොට පින්වතුනි අයියා දකිනවා හවසට ස්වාමින් වහන්සේලා ඉන්න ආරණ්‍යයකට පන්සලකට තමන් ඉන්න තමන්ගේ ගෙවල් ප්‍රදේශයේ ඉඳන් මිනිස්සු මල් කඩාගෙන සුදු ඇඳගෙන හවසට හවසට පන්සල් යනවා. මේ පන්සල් යනවා දැකලා මේ අයියා කල්පනා කරනවා, මොකෝ දන්නේ මේ විදිහට මේ මිනිස්සු සුදු ඇඳගෙන පන්සල් යන්නේ, ඒ නිසා මමත් යන්න ඕනේ කියලා. ඒ මිනිස්සුක පස්සෙන් ඒ අයියත් පන්සලට ආරණ්‍යයට ගියාට පස්සේ ඒ ස්වාමින් වහන්සේලා බණ කියනවා ඒ මිනිස්සුන්ට. මේ විදිහේ මල්ලිත් මේ විදිහේ අයියත් ඒ ස්වාමින් වහන්සේලා ගාවට ගිහිල්ලා මේ මිනිස්සුත් එක්ක ඉඳලා බණ ඇහුවට පස්සේ අයියට බොහෝම සසර කලකිරීමක් ඇති වුණා. කලකිරීමක් ඇති වෙලා අයියා කල්පනා කරනවා මේ ජීවිතයේ ඇත්තටම නිසරුයි, මේ ලැබිලා තියෙන ජීවිතේ බොහෝම කෙටි කාලයක් අපිට තියෙන්නේ, ඒ නිසා මේ ලැබිලා තියෙන අවස්ථාවේ මං කොහොමරි ධර්මය අවබෝධ කරගන්න ඕනේ, මේ හැම දෙයක්ම දුකයි කියලා බොහොම සසර කෙරෙහි කලකිරීමක් ඇති කරගෙන දැන් අයියාගේ පන්සලේ ඉඳන් ගෙදෙට්ට එනවා. ගෙදෙට්ට ඇවිල්ලා මල්ලිට කියනවා, මල්ලි මම මෙහෙමයි මෙහෙම පන්සලට ගියා, ස්වාමීන් වහන්සේලාගෙන් බණ ඇහුවා, මට මේ සසර බොහොම දුකයි කියලා කලකිරීමක් දැනලා තියෙන්නේ, ඒ නිසා මට පැවිදි වෙන්න යන්න අවසර දෙන්න කියලා ඉල්ලුවා. ඔහොම පැවිදි වෙන්න යන්න අවසර ඉල්ලුවට පස්සේ මල්ලි බොහොම දුකින් හඬා වැළපුණා, අනේ අයියේ අයියා ගියාම මං තනි වෙනවනේ, අම්මා නැති වුණු දවසේ ඉඳන් තාත්තා නැති වුණු දවසේ ඉඳන් නංගි නැති වුණු දවසේ ඉඳන් මට අම්මා වෙනුවෙනුත් තාත්තා වෙනුවෙනුත් නංගි වෙනුවෙනුත් හිටි අයියා විතරයි, ඒ නිසා අනේ අයියේ පැවිදි වෙන්න යන්න නම් අවසර දෙන්න බෑයි කියලා හඬා වැළපුණා. කොහොම අවසර නොදුන් නිසා ඔහොම ටික කාලයක් එහෙමද මල්ලි කියලා ඔය විදිහේ මගෑර නැවත නැවත අයියා විටින් විට මල්ලිගෙන් අහනවා මට පැවිදි වෙන්න යන්න අවසර දෙන්න පුළුවන්ද කියලා. දින කීපෙන් කීපේ ඔහම අහනකොට මල්ලිට උනත් හිතුණා අනේ අයියා මෙච්චර කැමැත්තෙන් ඉන්න දෙයන්නේ, ඒ නිසා අයියට අවසර දෙන්න ඕනේ කියලා හිතලා අනේ අයියේ එහෙනම්
අය කැමති දෙයක් අය හොඳ දෙයක් කරගන්න කියලා අකමැත්තෙන් වුණත් දුකින් වුණත් මේ විදිහ කිව්වා. මෙහෙම කිව්වට පස්සේ අයියට බොහෝම සතුටක් ඇති වෙලා මල්ලිට මේ හැම කුඹුරු දේපොළ ඒ ඉඩකඩම් හැම දෙයක්ම බාර දීලා අයියා ගියා ආරන්නේ. මේ පන්සල ඇසුරු කරගෙන කාලයක් හිටියා බණ භාවනා කරමින් සිල් ගුණ දම් පුරමින් ඉඳලා ටික කාලයකට පස්සේ අයියා පැවිදි වුණා. පැවිදිලා කාලයක් මේ විදිහට තමන් තනියෙන් මේ ගුරු ඇසුරෙන් ධර්මයේ ඉගෙනගෙන බණ භාවනා කරලා ටික කාලයක් යනකොට අයියා ස්වාමින් වහන්සේ රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. මේ විදිහේ ස්වාමින් වහන්සේ රහතන් වහන්සේ නමක් බවට පත් වුණාට පස්සේ ඔහොම කාලයක් දැන් දිගටම මල්ලි කුඹුරු වැඩ කරමින් කුඹුරු රස්සාවෙන් ජීවත් වෙමින් ওই විදිහේ සරල විදිහට ජීවත් වෙනකොට මල්ලි දවසක් කුඹුරට උදේ යනකොට කුඹුරේ පැත්තක් ඌරෙක් වල් ඌරෙක් ඇවිල්ලා විනාශ කරලා මල්ලි ඒක ගණන් ගන්න නැතුව අයිත් පහුවදාත් ගණන් ගන්න නැතුව ගෙදර ඇවිල්ලා අයිත් පහුවදා උදෑසන යනකොට තවත් පැත්තක් කුඹුර විනාශ කරලා මේ විදිහේ දින කීපයක් උදෑසන ගිහිල්ලා බලනකොට මල්ලිගේ කුඹුර තැනින් තැන එක එක කොටස කොටස ඌරෙක් ඇවිල්ලා විනාශ කරනවා. මේක දැක්කට පස්සේ දිගටම මේ මල්ලිට බොහෝම තරහක් ඇති වෙලා මල්ලි කල්පනා කරා මේක නම් හරියන්නේ නැහැ, මට ජීවත් වෙන්න තියෙන මාර්ගයක් නැති වෙනවා. ඒ නිසා මම මේ ඌරට උගුලක් අටවන්න ඕනේයි කියලා හිතලා ඌරට උගුලක් ඇටෙව්වා. උගුලක් අටවලා පහුවදා උදෑසන කුඹුරට එනකොට රාත්‍රී වෙලාවේ මේ ඌර උගුලට අහුවෙලා මල්ලි යනකොට ඌර මැරිලා වැටිලා ඉන්නවා ඒ උගුලේ. මල්ලිට බොහොම සතුටක් ඇති වෙලා මල්ලි කල්පනා කරනවා අද මම මේ ඌරාව ගෙදර ගෙනහිල්ලා හොඳට වේලලා කරලා බැදලා තියාගෙන වැඩිපුර ටික මං අහල පාල මිනිස්සුන්ටත් ගමේ අයටත් බෙදෙනවා කියන චේතනාවෙන් ඌරාවත් කරේ තියාගෙන දැන් ගේ පැත්තට එනවා. මෙහෙම ගේ පැත්තට මල්ලි ඌරාව කරේ තියන් එනකොට ස්වාමින් වහන්සේ පිණ්ඩපාතේ වඩනවා උදෑසන ගමට. මේ විදිහේ මල්ලි දකින්න ඈත ඉඳලම ස්වාමින් වහන්සේ අයියා ස්වාමින් වහන්සේ පිණ්ඩපාතේ වඩිනවා. ඌරෝ කරෙන් බිමින් තීලා මල්ලි අයියා ස්වාමින් වහන්සේ ගාවට ගිහිල්ලා වන්දනා කරලා කියනවා ස්වාමින් වහන්ස අද අපේ ගෙදරට දානෙට වඩින්න ස්වාමින් වහන්සේ පැවිදුණු දවස් ඉඳන් අපේ ගෙදරට දානෙකට වැඩියේ නෑනේ පිණ්ඩපාතේ වඩින්න. මගේ හොඳ මාංශයක් තියෙනවා මේ මාංශය මං අද හොඳට පිළියෙල කරලා පිහෙල කරලා ස්වාමින් වහන්සේට පූජා කරගන්නම් දානයක් වශයෙන්. ඒ නිසා අපේ ගෙදර දානෙට වඩින්න කියලා ආරාධනා කරනවා. මේ විදිහ ආරාධනාව පිළිගත්ත ස්වාමින් වහන්සේ මල්ලිට කියනවා එහෙමද මල්ලි එහෙනම් ඔය ඌරා ගෙනිල්ලා සාලේ මැදින් තියන්න මං එනකන් කපන්න එපා පිහිකුත් එක්ක ඌරා සාලෙන් තියන්න කියලා කියනවා. මේ විදිහට මල්ලිත් ගෙනිල්ලා ඌරාව සාලේ මැදින් පිහියක් එක තිබ්බට පස්සේ ටික වෙලාවකට පස්සේ ස්වාමින් වහන්සේ ගෙදරට එනවා. ගෙදරට වැඩලා ස්වාමින් වහන්සේ මල්ලිගෙන් අහනවා මල්ලි මේ ඌරා කවුද කියලා දන්නවද කියලා. එතකොට මල්ලි කියනවා ස්වාමීන් වහන්සේ මම මේ ඌර කවුද කියලා දන්නේ නැහැ කියලා. ඊට පස්සේ ස්වාමීන් වහන්සේ දේශනා කරනවා කියනවා මේ මල්ලි එහෙනම් ඌරගේ බඩ පලන්න ඌරගේ බඩ පැල්ලුවාම ගැරඬි පැටියෙක් ඇති කියලා කියනවා. මේ විදිහට මල්ලි ඌරගේ බඩ පැල්ලුවාම ගැරඬි පැටියෙක් කියනවා. ස්වාමීන් වහන්සේ කියනවා මල්ලි මේ ගැරඬි පැටියා කවුද කියලා දන්නවද කියලා අහනවා. මේ විදිහට මල්ලි කියනවා නෑ ස්වාමීන් වහන්සේ මම මේ ගැරඬි පැටියා කවුද කියලා දන්නේ නැහැයි කියලා කියනවා. එහෙමද මල්ලිය කියලා එහෙනම් මේ ගැරඬි පැටියාගේ බඩ පලන්න පුංචි ගෙඹි පැටියෙක් ඇති කියනවා. මේ විදිහටම මල්ලි ගැරඬි පැටියාගේ බඩ පැලුවට පස්සේ පුංචි ගෙඹි පැටියෙක් කියනවා. මේ ගෙඹි පැටියා පෙන්නලා ස්වාමින් වහන්සේ අහනවා මල්ලිගෙන් මල්ලි මේ ගෙඹි පැටියා කවුද කියලා දන්නවද? මේ ගෙඹි පැටියා දිහා බැලලා මල්ලි කියනවා නැහැයි කියලා. ඊට පස්සේ මේ ස්වාමින් වහන්සේ රහතන් වහන්සේ නමක් විදිහටයි දැන් වැඩ ඉන්නේ. බොහෝම දියුණු කරපු ප්‍රඥාවෙන් යුක්තු දිවසින් යුක්තු මේ ස්වාමින් වහන්සේ දැකලා කියනවා මල්ලි මේ ඌර තමයි අපේ තාත්තා. අපේ තාත්තට කවදාකවත් කුසලයක් කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. අපේ තාත්තත් උදේ ඉඳන් හවස වෙනකන් කුඹුරු වැඩ කරමින් ඉඳලා කුඹුර ආරක්ෂා කරමින් පැල්රකමින් හිටියා. කවදාකවත් මේ විදිහ කුසල් කරගන්න බැරි නිසා මරණාසන්න මොහොතේ තාත්තට කුඹුර මතක් වෙලා කුඹුර ඇසුරු කරගෙන උප්පත්තිය ලබන්න පුළුවන් විදිහේ ඌරෙක් වෙලා ඉපදිලා කියලා මල්ලිට කියනවා. මේ විදිහටම මල්ලිට ස්වාමින් වහන්සේ නැවත කියනවා මල්ලි මේ ගැරඬි පැටියා කවුද කියලා දන්නවද? මේ ගැරඬි පැටියා තමයි අපේ අම්මා.
අපි අම්මටත් කවදාවක්වා සිල් ගන්න පන්සලට යන්න පිනත් දහමක් කුසලයක් කරගන්න හැකියාවක් ලැබුණේ. අපේ අම්මත් උදේ ඉඳන් හවස වෙනකන් ගෙවල් දොරවල් වල වතු පිටිවල වැඩ කටයුතු කරමින් ඉවුම් පිහුම් කරමින් මේ විදිහේ ජීවත් වෙලා හිටියා මිසක් කුසලයක් කරගන්න බැරුණු නිසා අම්මටත් අවසාන මොහොතේ මරණාසන්න මොහොතේ ගෙවල් දොරවල් උපාදානය වෙලා ගෙවල් දොරවල් ඇසුරු කරගෙන උප්පත්ති ලබන්න පුළුවන් විදිහේ ගැරඬි කුලයක ඉපදිලා කියලා ස්වාමීන් වහන්සේ කියන. මල්ලි මේ ගෙඹි පැටියා තමයි අපේ නංගි. අපේ නංගිටත් කවදාකවත් කුසලයක් කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. එයා උදේ ඉඳන් හවස වෙනකන් විලට ගිහිල්ලා මල් කඩමින් ওই විදිහේ දියේ කෙලි සෙල්ලම් කර කර හිටියා මිසක් එයාටත් කවදාකවත් මේ විදිහේ දහමක් අහගන්නට පන්සල් යන්නටවත් හැකියාවක් ලැබුණේ නැහැ පින් දහම් කරගන්න. ඒ නිසා නංගිටත් මරණාසන්න මොහොතේ විල උපාදානය වෙලා විල මතක් වෙලා විල ඇසුරු කරගෙන උප්පත්ති ලබන්න පුළුවන් විදිහේ පුංචි ගෙඹි පැටියෙක් වෙලා ඉපදිලා කියලා කියන. මේ විදිහේ ජීවිත කතාව කිව්වට පස්සේ ස්වාමින් වහන්සේ කියනවා මල්ලි අපේ තාත්තා අපේ අම්මට කොච්චර ආදරෙන් හිටියාද, අපේ අම්මා අපේ තාත්තට කොච්චර ආදරෙන් හිටියාද, එච්චර ආදරෙන් හිටපු අපේ තාත්තා ඊළඟ ජීවිතයට ගියාම අපේ අම්මවම ගිලලා කියන. අපේ අම්මා අපේ නංගිට කොච්චර ආදරෙන් හිටියාද, නංගි අම්මට කොච්චර ආදරෙන් හිටියාද, අපි නංගි පොඩි කරදරයක් වුණ අපේ අම්මා නංගිට පොඩි කරදරයක් වුණත් හොයලා බැලුවා අසනීපවලට බෙහෙත් හෙත් හදලා දුන්නා, කෑම බීම දුන්නා, ලෙඩකදී දුකදී මේ විදිහ ආරක්ෂා කරා. එච්චර ආදරෙන් හිටපු අපේ අම්මම ඊළඟ ජීවිතයට ගියහම අපේ අම්මා අපේ නංගිව ගිරලා කියලා කියන. මේ විදිහේ සසරක ස්වභාවයක් තමයි මල්ලි තියෙන්නේ කියලා ස්වාමින් වහන්සේ මේ කතාපෝෘතිය මතු කරලා කිව්වට පස්සේ මල්ලිටත් බොහෝම සංවේගයක් ඇති වෙලා ඒ සංවේගය නිසාම මල්ලි ස්වාමින් වහන්සේත් එක්ක දහමට නැඹුරු වුණා, ආරණ්‍යගත වුණා කියලා සඳහන් වෙනවා. පින්වතුනි මං ඒකෙන් මතක් කරන්නට යෙදුනේ පින්වතුනි අද අපි ජීවත් වෙන ජීවිත වටපිටාවත් ওই විදිහ භයානක වූ සසර පැවැත්මක් තමයි අපි හැම කෙනෙක් ඉදිරියේම තියෙන්නේ. ඒ එදා හිටපු ඒ අයට නම් එහෙමුණා, නමුත් අද අපේ මේ ගෙවල් දොරවල් දුවා දරුව ස්වාමි පුරුෂය භාර්යාව කියලා බැඳිලා ඉන්න දේවල් කෙරෙහි අපිට නම් ඒ වගේ ජීවිත පැවැත්මක් උරුම වෙන්නේ නැහැයි කියලා අපි කාටත් විශ්වාසයෙන් යුතුව පොරොන්දු වෙන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. මතු ජීවිතයක අපේ ජීවිත වුණත් අද මගේ දරුවෝ කියලා බැඳිලා ඉන්න, මගේ ස්වාමි පුරුෂය අම්මා තාත්තා කියලා බැඳිලා ඉන්න මේ ජීවිත පැවැත්ම ඊළඟ ජීවිතයට ගියාට පස්සේ පින්වතුනි තමන්ගේ හිතවත්කම් ඥාතිකම් මුකුත් දන්නේ නැති නිසා දරුවෝ අම්මලව ගිලින අම්මල දරුවෝ ගිලින ස්වාමි පුරුෂයා භාර්යාව ගිලින භාර්යාව ස්වාමි පුරුෂයා ගිලින විදිහේ පෙර ජීවිතේ නෑකම් වලට කිසිම සම්බන්ධයක් නැතුව එකිනෙකා මරා ගන්න විදිහේ දිවි පැවැත්මකට උරුමකම් කියන සසර පැවැත්මක් තමයි පින්වතුනි අද අපිට මේ උරුම වෙලා තියෙන්නේ. ඒ නිසා පින්වතුනි අද අපි කෙලෙස් වලින් මේ විදිහේ මගේ දේවල් වටනාකමින් යුතුව බොහෝම සෙනෙහසින් යුතුව ඇලිලා බැඳිලා හිටියොත් මෙතනින් මේ අපි මග අරගත්තොත් මේ උතුම් සී සද්ධර්මය නැවතත් අපිට මෙතනින් ගොඩේමක් ලැබෙන්නේ කවදද කියලා හීනකින් අපිට කවදාකවත් අයි සසරෙන් ගොඩෙන්න ලැබෙයි කියන චේතනාවකින් යුතුව මේ කාල සීමාවක් නිර්ණය කරන්නට හැකියාවක් නැහැ. ඒ නිසා පින්වතුනි අපි ඕනවට වැඩිය මේ දේවල් කෙරෙහි බැඳෙන්නේ නැතුව තමන්ගේ විමුක්තිය සලසා ගන්න තමන් දක්ෂ වෙන්න ඕනේ කියන කාරණාව මතක් කරනවා. ඒ කාරණාව වලින් මම මේ පින්වතුන්ට මතක් කරේ පින්වතුනි අපි ලැබලා ඉන්න මනුස්ස ජීවිතයේ පිළිබඳව වටිනාකමකින් අපි දකින්න හුරුුණොත් මේ සසරේ තියෙන භයානකකම අපි කලකිරීමෙන් යුක්තව දකින්න පුළුවන්කම ලැබුණොත් තමයි අපි මේ ධර්මයට කැමති වෙන්නේ. නැත්නම් අපි මේ ලැබලින්න ජීවිතේ අපිට වැඩි දුකක් නැහැ නේ කියන තැනකින් සැපයක් තියෙනවා වගේ තැනකින් අපි ජීවත් වෙලා ඉඳලා ලෙඩ වෙලා වයසට ගිහිල්ලා අන්තිමට මැරලා යනවා ගියාට පස්සේ තමයි තේරෙන්නේ පින්වතුනි අනේ අපිට ලැබුණු දුර්ලභ වූ බුද්ධෝත්පාද කාලේ මග ඇරුණානේ කියලා. ධර්මයේ සඳහන් වන්නේ පින්වතුනි ලෝකමු නිරේ ඉන්න සත්වෝ අඬනවා කියනවා. පපු යද්ගගහණී අපිට නැවත මනුෂ්‍යාත්ම භාවයක් ලැබුණොත් අපි අකුසල කර්මයන්ගෙන් වැළකෙනවාමයි
අපි කුසල කර්මයන් කරනවාමයි පින් කරනවාමයි කියලා අඬා වැළපෙනවලු. මේ විදිහ අපිත් ලෝකු නිරාදී නිරයන්හි පැසෙමින් අඬ අඬ ඉඳලා තමයි පින්වතුනි මේ ඇවිල්ලා ඇත්තේ. අපි හැම කෙනෙක්මත් මනුසාත්ම භාවයක් ලැබුණොත් අනේ අපි කොහොමරි අකුසලයන්ගෙන් වැළකෙනවාමයි කුසල දහම් කරනවාමයි පින් කරනවාමයි ධර්මය අවබෝධ කරගන්නවාමයි කියලා හඬා වැළපි වැළපි කල්ප ගණන් නිරයන්හි පැහි පැහි ඉඳලා අද මේ මනුස්ස ජීවිතයට ආවත් අපි හැම කෙනෙක්ටම භවයෙන් වැහිලා නිසා අතීතයේ ජීවිත පිළිබඳව නුවන් අපි මේ නුවණින් දකින්න පුළුවන් කමක් අද දවසේ නැති නිසා අපිට නොපෙන නිසා නැවතත් අපි මේ විදිහේ හැම දෙයක්ම අර දුක් විඳපු කතා කරපු අඬා වැළපුණු ඔක්කොම අමතක කරලා නැවත නැවතත් අකුසල් කර්මයන් කරමින් ධර්මයෙන් පිට නැවත නැවතත් නිර්යන්ට වැටෙන විදිහේ පැවැත්මක් තමයි નિરાයාසයෙන්ම අපිට උරුමකම් වෙන්නේ. ඒ નિરાයාසයෙන්ම උරුමකම් වෙන මේ පැවැත්ම අපි ආයාසයකින් තමයි වින්වතුනේ අනිත් පැත්තට හරවලා කුසල කර්මයන් කරමින් හිත වඩමින් සද්ධාදී ඉන්ද්‍රියන් වඩමින් සද්ධා වීරිය සති සමාධි ප්‍රඥා කියන මේ ඉන්ද්‍රිය ධර්මයන් ටික ටික වැඩෙන විදිහට ජීවත් වෙන්න හුරු කරන්න ඕනේ. අපි සෝය උත්සාහයෙන්ම තමන් උත්සාහයෙන්ම කළ යුතු දෙයක් තමයි මේ අපි දහම පැත්තට කුසලයේ පැත්තට යොමු වෙනවා කියන එක. නැත්තම් අකුසලයේ පැත්තට කියන එකට උත්සාහයක් නොයෙදුනත් පින්වතුනි નિરાයසයෙන්ම අපි මේ පැත්තට බර වෙලයි අද ඉන්නේ. ඒ නිසා මේ ලැබුණු අවස්ථාවෙන් උපරිම ප්‍රයෝජන ගන්න ඕනේ. මේ ලැබිලා ඉන්න මනුස්ස ජීවිතේ පින්වතුනි අපි හැම කෙනෙක්ම ජීවත් වෙනවා කියලා කරන්නේ වෙන මොකුත් නෙමෙයි. ඇහෙන් රූප බලනවා, කනෙන් ශබ්ද අහනවා, නාසයට ගඳ සුවඳ විඳිනවා, ඔයිදි දිවට රස විඳිනවා, කයට පහස විඳිනවා, ඒ විදිහටම මනසින් අරමුණු හිතනවා කියන මේ ආයතන හයක පැවැත්මක් තමයි පින්වතුනි අපි ජීවත් වෙනවා කියලා කරන්නේ. මේ ජීවත් වෙනවා කියන පැවැත්ම තුළ බුදු පියාණන් වහන්සේ පෙන්නනවා මේ ස්පර්ශ ආයතන හයක පැවැත්මක් තියෙන. පෙනෙනවා, ඇහෙනවා, මේ විදිහ ගඳ සුවඳ දැනෙනවා, රස දැනෙනවා, කයට පහස දැනෙනවා, මනසට අරමුණු හිතෙනවා කියන මේ ස්පර්ශ ආයතන හය කෙරෙහි බුදු පියාණන් වහන්සේ පෙන්නනවා අනාත්ම වූ ස්වභාවයක් පවතින්නේ කියලා. ස්පර්ශ ආයතන ආය ඇහ කන දිව නාසය ශරීරය මනස අනාත්මයි කියලා බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කොට වදාළ. නමුත් මේ ස්පර්ශ ආයතන හයේ යථා ස්වභාවය යථා වශයෙන්ම දකින්න හැකියාවක් නොලැබුණු නිසා අද අපි ඒ ස්පර්ශ ආයතන හය සත්පුද්ගල භාවයකින් මගේ හැ මගේ කන මගේ දිව නාසය ශරීරය මනස කියලා මේ ස්පර්ශ ආයතන හය සත්පුද්ගල භාවයකින් ඇසුරු කරමින් ඒ ඇසුරු කරන සත්පුද්ගල භාවය තුළ බාහිර රූප ශබ්ද ගන්ධ රස පහස පොට්ටබ්බ කියලා මේ විදිහ බාහිර ස්පර්ශ ආයතන හයේ පවතින අනාත්ම ස්වභාවයත් අවබෝධ කරගන්න නැතුව මේ බාහිරත් වටනා කියන සත්‍ය පුද්ගලයෝ ගෙවල් දොරවල් රන්දිදි මුතුමැණික් තියනවා කියන විදිහකට තමයි පින්වතුනි අපි ජීවත් වෙන්න හුරු වෙලා තියෙන්නේ. මේ විදිහ ජීවත් වෙන්න හුරු වෙලා ඉන්න අපිට බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කරනවා චක්කුං අනත්තා රූපං අනත්තා. මේ විදිහ අනාත්මයි කියලා පෙන්වුවාම පින්වතුනි ඒ අනාත්ම ස්වභාවය අනාත්ම විදිහටම දකින්න නම් අපි අපේ ජීවිතයේ යම් කැපකිරීමක් කරන්නට වෙනවා ධර්මය වෙනුවෙන්. අපි මේ ජීවිතය තුළත් යම් දෙයක් අධ්‍යාපනයක් හරි ඉගෙන ගන්නවා නම් ඒ ඉගෙන ගන්නට කැපකිරීමක් නිදි වරාගෙන බොහොම වෙහෙස මහන්සි වෙලා පාඩම් කරලා පන්ති ගිහිල්ලා තමයි අපිට ඒ අධ්‍යාපනයේ හදාගෙන ඒ තමන්ගේ දැනුමක් ඇති කරගන්නට ලැබෙන්නේ. ඒ වගේ පින්වතුනි මේ ලැබිලා තියෙන අවස්ථාවෙත් අපිට අහනකොටම මේ අනාත්මයි රූපය අනාත්මයි කියලා නොතේරුණත් මේ දහමට අපි නැඹුරු වෙලා දහම තුල නුවණින් විමසමින් අපේ ජීවිතයේ ධර්මයේ ජීවිතය තුලින් දහම තේරුම් ගන්න උත්සාහවත් වුණොත් විතරමයි පින්වතුනි මේ ස්පර්ශ ආයතන හයේ පවතින අනාත්ම ස්වභාවය අපිට ටිකෙන් ටික තේරුම් ගන්නට පුළුවන්කම තියෙන.
බුදුපියාණන් වහන්සේ විසින් පින්වතුනි මේ විද්‍යයේ චක්කුං අනත්තා රූපං අනත්තා කියලා දේශනා කරාට පස්සේ අපි බලමු පින්වතුනි මේ රූපය කියන කාරණාව අනාත්ම නම් මේ ඇයි මේ අපිට ආත්මවත් විදිහට වටනාගෙන සත්ත්වය පුද්ගලිය විදිහට හැඟීමක් දැනීමක් ඇති වෙන්නේ කියන කාරණාව අපි නුවණින් විමසලා බලමු. බුදුපියාණන් වහන්සේ විසින් දේශනා කරනවා රූපය කියන තැන පඨවි ආපෝ තේජෝ වායෝ මේ අපි සත්වයේ පුද්ගලයෙක් කියලා ගන්න රූපේ යථා ස්වභාවය දේශනා කරනවා. කෙස් ලොම් නියදස් සම්මස් නහර කියලා මේ විදිහේ කුණුප කොටස් 32කින් යුක්ත රූපයක් තමයි බුදුපියාණන් වහන්සේ පෙන්වන්නේ මේ විදිහේ ඇස් ඉදිරිපිටරන රූපේ කියලා. මේ කෙස් ලොම් නියදස් සම්මස් නහර වලින් යුක්ත රූප මිටිය බුදුපියාණන් වහන්සේ පෙන්වනවා මේ කන බොන ආහාරය කියන හේතු නිසා හටගන්න රූපයක් තමයි මේ කෙස් ලොම් නියදස් සම්මස් නහර. මේ කන බොන ආහාරය කියලා බත් පාන් කව්පි මුං ඇට කියලා යම් තාක් මේ විදිහ ආහාර ඇද්ද මේ හැම දෙයකම ස්වභාවය අනාත්මයි. බත් ඇටයක් සත්වයක පුද්ගලයෙක් නෙමෙයි. කොස් ගෙඩියක්, අල ගෙඩියක්, ලුණු ගෙඩියක් මේ විදිහේ එලෝලු මොන හරි යම් තාක් කඩල මුං ඇට කියලා තිනවද ඒ හැම දෙයක්ම සත්වයක පුද්ගලයෙක් ආත්මයක් නෙමෙයි. අනාත්මයි. මේ අනාත්ම වූ හේතුන් නිසා ඒ අනාත්ම වූ හේතුන්ගෙන් හටගන්න ඵලය බුදුපියාණන් වහන්සේ විසින් දේශනා කරන ආත්මීය වූ ඵලයක් නෙමෙයි අනාත්ම ඵලයක්මයි හටගන්නේ කියලා. එහෙනම් මේ බත් පාන් කව්පි මුං ඇට නිසා හැදෙන ඵලය කෙස් ලොන් නියදස් සම්මස් නහර වලින් ඉතුරු උපමිතිය මේ විදිහම අනාත්ම වූ ස්වභාවයක් පවතින. නමුත් පින්වතුනි මේ කෙස්ලෝ නියදස්සම් මස්නාර විනිත රූපമിതിක් ඇස් ඉදිරිපිටට එනකොට ඒ රූපේ අනාත්ම ස්වභාවය අනාත්ම ස්වභාවයෙන්ම දකින්න බැරිකම නිසා ඒ රූපේ අද අපිට පේන්නේ වටනා කියන සත්වයේ පුද්ගලයෝ විදියට. මේ විදිහේ වටනා කියන සත්වයේ පුද්ගලයෝ කියන හැඟීම බාහිර රූපේම සත්වයේ පුද්ගලයෙක් නිසා ඇති වෙලාද නැත්නම් මේ රූපේ ඇත්ත නොදන්නාකම නිසා අපි මේ තමන් තුළින් මේ කෙලෙස් වශයෙන් සත්ව පුද්ගල භාවයක් ඇති කරගෙනද කියලා විමසුවොත් පරමාර්ථ සත්‍ය වශයෙන් පින්වතුනි මේ අපි ඇස් ඉදිරි පිටරන රූප ඒ විදිහේ කන බොන ආරෙන් හැදුණු සතර මහා ධාතු රූප මිටියක් අනාත්මයි කියලා කිව්ව විදිහටම අනාත්ම ස්වභාවය අවබෝධ කරගන්න නොහැකුන් නිසා ඒ රූපේ මේ මගේ දරුවා මේ මගේ ස්වාමි පුරුෂයා මේ මගේ අම්මා තාත්තා මේ මගේ සහෝදර සහෝදරියෝ කියලා තමන්ගේ පැත්තෙනුත් යම් ටිකක් එකතු කරලා කෙලෙස් වශයෙන් මේ තමන් ඇස් ඉදිරි පිටට අනාත්ම වර්ණ සටහනක් එනකොට ඒ වර්ණ සටහනට තමන් මේ මගේ ආදරණීය ස්වාමි පුරුෂයා මේ මගේ ආදරණීය බිරිඳ කියලා හිතුවට පස්සේ ඇස් ඉදිරි පිටට ආපු වර්ණ සටහනයි තමන් හිතින් හිතපු ටිකයි දෙකම එකතු කරලා මනසින් දැනගන්නවා මේ හැඩසටහන මගේ ස්වාමි පුරුෂයා හෝ මගේ බිරිඳ කියලා. ඇත්තටම බලනකොට පින්වතුනි ඇස් ඉදිරි පිටට ආවේ සැබෑවටම වර්ණ සටහනක් රූපයක් විතරයි. ඒ රූපේ ඇත්ත නොදන්නාකම නිසා අපි ඒ රූපයට තමනුත් දෙයක් අතින් එකතු හිතින් එකතු කරාට පස්සේ ඒ තමන් හිතපු දෙයයි දැකපු දෙයයි එකට එකතු කරලයි මේ විදිහේ අපි මේ මගේ ස්වාමි පුරුෂයා කියලා හිතුවේ කියලා නොදන්නකොට අපිට හිතෙන පින්වතුනි පෙනෙන වර්ණ සටහනම ස්වාමි පුරුෂයා නිසා මට ස්වාමි පුරුෂයා කියලා ඇලිලා බැඳිලා ඉන්නවා කිය. ඒ විදිහටම පින්වතුනි ඒ රූපේ ස්වාමි පුරුෂයා නම් තවත් කෙනෙක් දකිනකොටත් ඒක ස්වාමි පුරුෂයා කියලා හිතෙන්න පුළුවන්. නමුත් තවත් කෙනෙක් දකිනකොට ඇස් ඉදිරි පිට ඒ විදිහට මනාත්ම වර්ණ සටහනක් එනකොට බත් පාන් කව්පි මුං ඇට වලින් හැදුණු කෙස්ලෝ නියදස් සම්මස් නහර වලින් යුත් රූප මිටියක් එනකොට ඒ රූප මිටිය ඇස් ඉදිරි පිටට එනකොට මේ වර්ණ සටහනට මේ මගේ දරුවා කියලා හිතුවට පස්සේ ඇස් ඉදිරි පිටට ආපු වර්ණ සටහනයි හිතින් එකතු කරපු කෙලෙස් වශයෙන් මේ මගේ දරුවා කියන කමයි දෙකම එකතු කරලා විඥානයේ හිතින් දැනගන්නවා මේ හැඩ සටහන මගේ දරුවා කියලා. දැන් අපිට පැත්තකට ගියාම අම්මා කෙනෙක්ට මේ මගේ දරුවා එතන ඉන්නවා කියලා හිතෙනවා.
අපි පැත්තකට ගියොත් ඒ කෙනාට අපිට හිතෙනවා මගේ මහත්තයා අතන ඉන්නවා කියලා. සැබෑවටම පින්වතුනි නුවණින් හොඳින් විමසලා බැලුවොත් ඇස් ඉදිරිපිටට ආපු වර්ණ සටහනයි හිතිනු දෙයක් එකතු කරලයි මේ අපි මේ හිතින් එකතු කරපු දෙයක් එකතු කරලයි මේ බාහිර ඉන්නවා කියලා හිතුණත් පින්වතුනි සැබෑවටම ඇස් ඉදිරිපිට ආවේ අනාත්ම වර්ණ සටහනක් විතරයි කියන කාරණාව අපිට හඳුනා ගන්න පුළුවන්කම තියෙනවා නම් දැන් අපි සිහිපත් කරගන්නකොටත් මේ මගේ ස්වාමි පුරුෂයා එහෙ ඉන්නවා කියලා මේ තමන් හිත තුලින් නිර්මාණය කරගත්ත ස්වාමි පුරුෂයෙක් නේද කියලා දකින්න පුළුවන් නුවණක් ඇති වෙනවා නම් බාහිර ස්පර්ශ ආයතන 6 අනාත්ම ස්වභාවයක් ඇහැට පෙනෙන වර්ණ සටහන අනාත්ම වර්ණ සටහන් මාත්‍රයකින් එනකොට මේ වර්ණ සටහනට මමත් හිතින් දෙයක් එකතු කරලා නේද මේ මහත්ය කියලා දැනගත්තී කියලා දන්නේ නැත්තම් සැබෑවටම පින්වතුනි අපිට හිතෙන්නේ මේ වෙනෙන පැත්තෙම මහත්යෙක් ඉන්න නිසා මට මහත්යා ඉන්නවා කියන දැනීමක් ඇති වෙනවාද මේ විදිහේ තමන්ට මේ මහත්යා ඉන්නවා නම් ඉන්න මහත්යා කෙරේ ඇලිලා බැඳිලා වටනාකම යුතුව කැමැත්තෙන් තණ්හාවක් ඇති කරගන්න දරුවෝ ඉන්නවා නම් ඉන්න දරුවෝ කෙරෙහි කැමැත්තෙන් බැඳිලා තණ්හාවක් ඇති කරගන්නවා කියන කාරණාව නවත්තන්නට හැකියාවක් නැහැ වින්නොත් දරුවෝ ඉන්නවා නම් ලෝකේ තියෙනවා නම් ඒ තියෙන ලෝකෙට ඇලෙනවා බැඳෙනවා කියන කාරණාව નિરાයාසයෙන්ම වෙන්නේ අපි යථාර්ථ වශයෙන් මේ පෙනෙන පැත්ත ඇත්ත දැක්කොත් මේ කේස්ලෝ නිදසම්මස්නාර වලින් යුත් රූප මිටි අනාත්ම ස්වභාවය අන්න එදාටයි වින්නොත්නි අපි මේ රූපේ කෙරෙහි සත්‍යයේ පුද්ගලයේ කියලා හිතලා මොන තරම් අනන්ත සංසාරයක් අපේ හිතටම රැවටිලාද මේ පෙනෙන දේ අපි හිතන දේ දෙකම එකතු කරලා අපි හිතපු දේම අපි හිතනවා බාර ගන්නවා බාහිර තියෙන දේක මේ විදියට පින්වතුනි අපි තේරුම් ගන්නට උත්සාහවත් උනොත් පින්වතුනි කෙස්ලු නියදසම්මස්නහාර වලින් යුත් රූපයක් ඇස් ඉදිරි පිටට එනකොට ඒ රූපය අපි දකිනවා නම් මේ මගේ දරුවා කියලා ඒ රූපිට අපි මගේ පුතා කියලා හිතනවා කියලා කියමු. දැන් තව රූපයක් තියෙනවා කේස්ලෝනියද සම්මස්නහර වලින් යුත් රූප මිටියක්. ඒ රූප මිටිය දකින්නකොට මේ මගේ දුව කියලා හිතෙනවා. රජයෙන් හරි ඒ කාලේ රජකොල්ලෝ වගේ පින්වතුනි අද කාලෙත් නීතියක් දානවා බොහෝම දඩුවම් වැඩි නීතියක් දානවා දුව කියන රූපේ දැන් පෙන්නලා කියනවා මේ රූපේට තමයි පුතා කියලා කියන්නේ ආදී ඉඳන් පුතා කියන රූපේ පෙන්නලා කියනවා මේ රූපේට තමයි දුව කියන්නේ ආදී ඉඳන් මේ පුතා කියන රූපේට දුව කිව්වේ නැත්තම් හිස ගසා දමනවා කියලා රාජ්‍ය නියමයක් කරනවා මේ විදිහේ දුව කියන රූපේට පුතා කිව්වේ නැත්තම් පුතා කියන රූපේට දුව කිව්වේ නැත්තම් හිස ගසා දමනවා කියලා මේ විදිහේ රාජ්‍ය නීතියක් දැම්මොත් දඬුවම වැඩි වෙන තරමට අපිට බය ඇති වෙන තරමට අපි ඒ කියපු කාරණාව රකින්න උත්සාහවත් වෙනවා. ඕන දැන් ඒ රූපේ දකින්නකොටම අපිට හිතෙන්නේ මේ රූපේ දුව කියන රූපේ දකින්නකොට පුතා කියලා හිතෙනවා. පුතා කියලා දකින්න රූපේ දකින්නකොට දුව කියලා හිතෙනවා. ওই විදිහේ කාලයක් කොහොම ගියාට පස්සේ අපි නොදැනුවත්වම පින්වතුනි ඇස් ඉදිරිපිට දුව කියන සැබෑ රූපේ සම්මුති වශයෙන් සැබෑ රූපේ එනකොට ඒ රූපේට අපි පුතා කියලා හිතෙනවා පුතා කියලා සම්මුති වශයෙන් එන රූපේ දකින්නට දුව කියලා හිතෙනවා මේ විදිහේ අපි ටික කාලයක් ගියාට පස්සේ පින්වතුනි පරම්පරා ගානක් ගියාට පස්සේ මේ කුඩා දරුවොත් මේ විදිහේ මෙහෙම අපි පෙන්වුවට පස්සේ මේ දුව කියන රූපේ පෙන්නලා මේකට තමයි පුතා කියන්නේ පුතේ මේ පුතා කියන රූපෙට තමයි දුව කියන්නේ කියලා මේ විදිහේ පෙන්වුවට පස්සේ කුඩා දරුවට කිසිම වෙනසක් නැතුව පුතා දුව මාරු වෙලා පේනවා දැන් අපි පින්වතුනි අද වුණත් අපි හිතින් මෙහෙම මගේ පුතා කියලා හරි මගේ දුව කියලා හරි සිහිපත් කරගන්නවා නම් ඒ සිහිපත් කරගන්නකම පින්වතුනි සැබෑවට මේ රූපේම පුතා නිසා මට පුතා කියලා හිතිලාද ඒ රූපේම දුව කියලා දුව නිසා මට දුව කියලා හිතිලාද නැත්තම් ඒ ඇස් ඉදිරි පිටට ආපු අනාත්ම වර්ණ සටහනට මම දුව කියලා හිතපු නිසා මට දුව කියලා දැනිලාද මම පුතා කියපු නිසා පුතා කියලා දැනලාද කියලා විමසලා හොඳින් බැලුවොත් පින්වතුනි අර විදිහේ දඬුවම මාරුක දඬුවම වැඩි වෙන තරමට දුව පුතා කියන තැන
දුවට පුතා කියල කිව්ව පුතාට දුව කිව්ව වගේ පින්වතුනි සැබෑවටම ඇස් ඉදිරිපිට වර්ණ සටහනක් කෙනෝට තමන් හිතනුත් යම් දෙයක් එකතු කරලා කෙලෙස් වශයෙන් එකතු කරලා ඒ දෙකම එකතු කරලා තමයි අපි මේ පැත්තකට කියලා දැනගන්නේ දුව කියලා පුතා කියලා අපි සැබෑ වශයෙන්ම නුවණින් විමසුවොත් ඒ විදිහට තමයි පින්වතුනි අපි දැනගන්නේ මෙහෙම දැන ගැනීමක් ඇති වෙන තැනක පින්වතුනි අපි ඒ දැන ගැනීම පෙනෙන වර්ණ සටහන පැත්තට බාර දෙන කම්පින් ඔතුනි මේ වර්ණ සටහන වෙනස් වෙනකොට අපිට ජීවිතයට දුක එන්නේ මේ මගේ දුවට කරදරයක් පත් වෙලා මේ මගේ පුතාට කරදරයක් පත් වෙලා කියන තැනකින් ජරා මරණ ශෝක පරිදේ දුක් දුම්නස් වෙනවා කියන එක පින් ඔතුනි නතර කරන්න බෑ ඒ විදිහේම තමයි පින් ඔතුනි තමන් කියන කයත් මේ කන බොන ආහාරයෙන් හැදුණු සතර මහා ධාතු රූප මිටිය බත් පාන් කව්පි මුං ඇට වලින් හැදුණු කෙස්ලොන් නියද සම්මස්නාහාර වලින් රූප ටික සත්ත්ව පුද්ගල නො වූ අනාත්ම රූප ටිකක් මේ රූපය ඇසුරු කරගෙන පවතින හිත නිසා මේ ඉරියව් පවත්වමින් වටපිට බලමින් හිට ගැනීම නිදා ගැනීම කියන හැම ඉරියව්වක්ම මේ හිත නිසා පවතිනවා මිස පින්වතුනි මේ මලවිනියක් බඳු කයට හිටගන්න ඉඳගන්න නිදාගන්න වටපිට බලන කිසිම දෙයක් කරන්න හැකියාවක් නැහැ. ඒ තරමටම අනාත්ම වූ රූප මිටියක් තමයි මේ කය කියලා කියන්නේ. මේ කයේ යථා ස්වභාවය නොදන්නාකමට මේ ඇස් ඉදිරිපිට වර්ණ සටහනත් හිතින් මම කියලා හිතුවට පස්සේ දැන් විඥාණයෙන් දැනගන්නේ ඇහැට පේනු දෙයයි හිතින් දැනගත් දෙයයි දෙකම එකතු කරලා මේ රූපේ මම කියන තැනකින් දැන් අපි මේ රූපේ මම කියන තැනකින් සත්පුද්ගල භාවයකින් ඇසුරු කරනවා මේ සත්පුද්ගල භාවයකින් ඇසුරු කරන පැවැත්ම තුළ පින්වතුනි මේ අනාත්ම වූ රූපේ වෙනස් වෙනකොට ලෙඩ වෙනකොට මේ රූපේ ලෙඩ වෙනකොට මම ලෙඩ වෙලා මේ රූපේ වයසට යනකොට මම වයසට ගිහිල්ලා මේ රූපේ විපරිණාම වෙනකොට මට කරදරයපත් වෙලා කියලා අනන්ත දුක් කන්දක් විඳින්නත් මේ රූපේට තණ්හාවෙන් මැරිලා මැරුණට පස්සේ නැවත උප්පත්තියක් ලැබලා පෙරේතෙක් වෙලා හරි උප්පත්තිය ලබන්න පුළුවන්කම තියෙනවා පින්වතුනි මේ රූපේට කැමති වෙන තාක්. ඒ වගේම බාහිරයි කියලා ගන්න රූපවලත් යථා ස්වභාවය නොදන්නාකම නිසා මේවයි අපි දන්නේ නැත්තම් මේ අරූපේ අනාත්මයි ඒක නිසා මේ දරුවා කියලා අපි හිතින් කෙලෙස් වශයෙන් හදාගෙන තියනවා කියන එක නොදන්නවා නම් අපිට පේන්නේ පෙනෙන පැත්තේ දරුවා දුව ඉඳලා ආවා පෙනෙන පැත්තේ පුතා ඉඳලා ආවා වගේ. ඒ වගේම පින්වතුනි අනාත්ම ස්වභාවය තවත් නොපෙනෙන්න හේතුවක් තමයි ඒ රූපය සතර මහා ධාතු කියලා අපි පෙන්වුවට පේන්නේ අපි අඬ ගැහුවාම ඒ රූපේ එනවා යන්න කියලා කිව්වහම ඒ රූපේ යනවා කතා බහ කරනවා hina වෙනවා කියන තැනකිනුත් අද අපිට මේ රූපයේ ආත්මවත් විදිහටම තමයි තව තවත් සාක්ෂි ඉදිරිපත් වෙන්නේ. එතකොට අපි තේරුම් ගන්නට ඕනේ පින්වතුනි මේ සතර මහා ධාතු රූපය කෙරෙහි බැලලා තමයි අපි වටපිට බලනවාද ඉදිරියට යනවාද අන්න රූපේ දිහා බැලලා අන්න අරය ඉදිරියට යනවා කියලා කියනවා. රූපේ දිහා බැලලා තමයි අරය ඉඳගත්තා අරය hina වුණා කියලා බලන්නේ සත්‍ය පුද්ගලයා විදිහට දකින්නේ අපි රූපය. එතකොට පින්වතුනි සැබෑවට මේ රූපයේ ඉඳ ගැනීම හිට ගැනීම නිදා ගැනීම කියන ඉරියව් කිසිවක් පවත්වන්න බැරි මලමිනියක් බඳු තිබූ තැනම කුණු වෙලා ඕජස් ගල්ලා පොළොට පස්සෙලා යන රූපයක් ඒ රූපය ඇසුරු කරගෙන හිතක් පවිඥානි ප්‍රතිසන්ධි වශයෙන් කර්මාන් රූපිය පැමිණි මේ හිත පවතින නිසායි මේ කය කුණු වෙන්න නොදී මේ විදිහේ සිවිමැලි විදියට පවතින්නේ කියලා පෙන්න ගන්න පුළුවන්. ඒ විදිහේ කය ඇසුරු කරගෙන පවතින හිතේ තියෙන චේතනාව නිසායි ඉදිරියට යනවා කියන චේතනාව නිසා මේ කය ඉදිරියට යනවා මේ වටපිට බලනවා කියන චේතනාව නිසා වටපිට බලනවා ඉඳ ගන්නවා කියන චේතනාව නිසා ඉඳ ගන්නවා මේ විදිහේ හිතේ තියෙන චේතනාවෙම මේ ක්‍රියා පවතිනවා මිසක් මේ සත්‍යෙක් පුද්ගලෙක් දෙයක් කරනවා නෙමෙයි කියන තැනකින් අපිට පුළුවන්කම තියෙනවා නම් මේ රූපයේ කෙරෙහි තව තවත් නුවණින් විමසන්න. එහෙනම් පින්වතුනි එතනදී අපිට තවත් තේරෙනවා එහෙනම් මේ කෙස්ලොන් නියද සම්මස්නාහාර වලින් යුක්ත රූපය බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කරා නම් අනාත්මයි කියලා. එහෙනම් ඒ රූපය අනාත්මමයි. ඒ රූපය දකින්නකොට ඒ රූපය ඇසුරු කරගෙන විඥානයක් පවතිනවා.
ඒ විඤ්ඤාණය. එතකොට ඒ පෙනෙන දේ තුළ පවතින නාම රූප ටික. එතකොට පෙනෙන දේ ඇස ඉදිරිපිට සවිඤ්ඤාණක හෝ අවිඤ්ඤාණක යම් තාක් මේ විදිහේ නාම රූප ඇහැට ඇහත් රූපයත් රූප ඒ චක්කු විඤ්ඤාණ සිතත් ස්පර්ශයෙන් උපදින වේදනා සංඥා කියන මේ පෙනෙනකම හදලා තියෙන නාම රූප ටිකකින් කියලා ඇත්ත ඇති හැටියට දැක්කොත් පින්වතුනි මේ පෙනෙන රූපය කියන එක පින්වතුනි සත්ත්ව පුද්ගල භාවයෙන් ශුන්‍යයි කියන එක අපිට ටික ටික තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. මේ සත්ත්ව පුද්ගල භාවයෙන් ශුන්‍ය වූ රූපය සත්ත්ව පුද්ගල භාවයකින් ඇසුරු කරන හුරුව පින්වතුනි අපි නැවත නැවත ඇති නොවන විදිහට ටික ටික ගෙවා ගන්නට පුළුවන්කම තියෙනවා නම් මේ ජීවිතය තුළදීම පින්වතුනි අපි මේ දුක් සහගත සසරෙන් අත මිදීමේ හැකියාව තියෙනවා. මේ දහම කෙරෙහි අපේ හිත නොනැමුණත් අපි බලෙන් හරි පින්වතුනි මේ දහම කෙරෙහි යොමු කරවන්නට ඕනේ. මේ විදිහේ ඇස් ඉදිරිපිට අනාත්ම වර්ණ සටහනක් අනාත්ම රූපයක් එනකොට ඒ රූපයේ කෙරෙහි අප්‍රමාදීව වාසය කරපු දෝෂේ නිසා ඇස් ඉදිරිපිට ආපු වර්ණ සටහන හිතිනුයි යමක් දෙයක් එකතු කරලා ඒ හිතපු දෙයයි දැකපු දෙයයි දෙකම එකතු කරලා අපි බාහිරින් මේ විදිහේ වටනා කියන වස්තුව පුද්ගලයෙක් තියනවා කියලා හිතුවට පින්වතුනි අපි හිතින් හිතපු ටික බාහිර රූපය තුල තියනවාද කියලා නිවැරදි විමසන්න විමසන්න සැබෑවටම ඇස් ඉදිරිපිට ආපු රූපය තුල අපි හිතන විදිහ ආත්මීය දේවල් කිසි දෙයක් තියලා නැහැ. මේ විදිහ අනාත්ම ස්වභාවයක් තමයි පවතින්නේ. මේ අනාත්ම ස්වභාවය අනාත්ම ස්වභාවයක් විදිහටම දකින්න පුළුවන්කමක් තියෙනවා නම් ඒ දකින නුවණට බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කරනවා ඒ විදර්ශනා කරනවා කියලා. මේ හිතේ ස්වභාවය තමයි අතීතයේ ඉඳන් කරපු කියපු දේවල් සිහි කරන එක. මේ සිහි කරගන්නකොට පින්වතුනි සිහි වෙන්නේ දැකපු වර්ණ සටහන විතරක් නෙමෙයි. අපිට දැන් සිහි කරනවා නම් ඇස් ඉදිරිපිටට වර්ණ සටහනක් ඇවිල්ලා ඒ වර්ණ සටහන සතර මහා ධාතු ඇති දැනක පෙනෙන වර්ණ සටහන පෙනීම. ඒ පෙනීමට අපි මේ මගේ පාසල ඉස්කෝලේ කියලා හිතුවට පස්සේ තමන් හිතපු ටිකයි පෙනෙන දෙයයි දෙකම එකතු කරලා හිතින් විඤ්ඤාණය දැනගන්නවා නාම රූපච්ඡය විඤ්ඤාණ දැන් හිතේ දැනගන්නවා මේ මගේ පාසලය කියලා. දැන් හිතේ පාසලය කියලා යම් දැනගැනීමක් තියෙනවා නම් ඒ දැනගැනීම ඇස් ඉදිරිපිට ආපු වර්ණ සටහනයි තමන් හිතිනුත් දෙයක් එකතු කරලා මේ දැනගැනීම ඇතුනේ කියලා නොදැන්නකොට ඒ දැකපු දේ සිහිපත් වෙනකොටම අපිට සිහිපත් වෙන්නේ ලිකන් මේ වර්ණ සටහනක් විතරක් නෙමෙයි පාසල කියනකොටම අපිට පාසල කියලායි සිහිපත් වෙන්නේ දැන් වර්ණ සටහන. මේ පඨවි ආපෝ තේජෝ ආය සතර මහා ධාතු රූපේට අපි පාසල කියලා කිව්වේ කියලා නොදන්නකොට දැන් හිතින් සිහිපත් කරගන්නකොටත් පාසල කියන තැනකින් සිහිපත් වෙනකොට ඒ බාහිර ඇති බවටයි සිහිපත් වෙන්නේ. නමුත් ඇස් ඉදිරිපිට අපි සතර මහා ධාතු ඇති තැනක ඇහත් රූපයත් හිතත් කියන හේතු නිසා හටගත්ත දෙයක් ඇහත් රූපයත් හිතත් කියන කාරණාව තුළින් තමයි මේ පෙනීම හදලා දුන්නේ. මලමිනියට කවදාකවත් රූප පේනවා, ශබ්ද ඇහෙනවා, ගඳ සුවඳ දැනෙනවා, මේ විදිහේ කයට පහස දැනෙනවා කියන කාරණාවක් වෙන්නේ නෑ පින්වතුනි. මොකද ඒ කය ඇසුරු කරගෙන හිත පවතින්නේ නැති නිසා. ඒ වගේ තමයි පින්වතුනි අද අපි හිතන් හිටියත් ඇහැ තිබුණොත් රූප තිබුණොත් හිත නැතත් මේව පේනවා කියලා සැබෑවටම ඇහත් රූපයත් හිතත් කියන කාරණා තුන් දෙනා එකතු වෙලා වැය වෙලා හදපු ඵලයක් තමයි මේ පෙනෙනවා කියන කම. කන ශබ්දයත් හිතත් කියන මේ තුන් දෙනා එකතු වීමෙන් හදපු ඵලයක් තමයි මේ ඇහෙනවා කියන කම. මේ පෙනෙනවා කියන කම ඇත්ත ඇති හැටියට මේ වර්ණ සටහනක් මේ විදිහේ තමන්ට පෙනෙනවා. ඇහත් රූපයත් හිතත් නිසා මෙහෙම වර්ණ සටහනක් තමන්ට පෙනෙනවා කියලා මේ අනාත්ම වර්ණ සටහනක් කියලා නුවණින් විමසලා පෙන්ලා දුන්න නැත්නම් ඒ විදිහේ වර්ණ සටහන් වලට අපි හිතින් හිතුවාම අපි හිතපු දේ දැකපු දේ දෙකම එකතු කරලා මනෝවිඤ්ඤාණයෙන් දැනගන්නවා මෙන්න මේක තමයි මගේ වටනා කියන දේවල් වස්තුව කියලා හිතින් දැනගත්තට පස්සේ දැන් සැබෑවටම අපිට හිතෙන පින්වතුනි පෙනෙන පැත්තේ සැබෑවටම බාහිර වටනා කියන ලෝකයක් තියෙනවා. ඒ ලෝකයේ තුල තමන් ජීවත් වෙනවා කියලා. නමුත් සැබෑවටම පින්වතුනි බුදු පියාණන් වහන්සේ දේශනා කරන්නේ
මේ ස්පර්ස ආයතන හය ඇතිකලි ලෝකේ හටගන්නවා. ස්පර්ස ආයතන හය ඇසුරු කරගෙන ලෝකේ පවතිනවා. මේ ස්පර්ස ආයතන හය නිරෝධයෙන්ම ලෝකේ නිරුද්ධ වෙනවා. අපි යම්තාක් සීපත් කරගන්න ඕන අපින් උතුණ මේ සීපත් කරගන්න හැම දෙයක්ම ඇහෙන් දැකපු වර්ණ සටහනක් කනට ඇමුණු ශබ්දයක් දිවට දැනුණු රසයක් නාසයට දැනුණු ගඳ සුවඳක් කයට දැනුණු පහසක් මිසක් ඒ ආයතන පහින් යහ වෙන වූ දැකපු අහපු නැති කිසි දෙයක් අපිට සීපත් කරගැනීමේ හැකියාවක් නැහැ. එනනම් මේ ස්පර්ශ ආයතන 6 5 ඇහෙන් පෙනෙනකොට පෙනුණු දෙයට අපි හිතුවොත් මේ පෙනෙන දේ පෙනී මාත්‍රයක් විතර. ඒ පෙනෙන දෙයට අපි හිතින් හිතනවා වටාපතය කියලා. අපි පෙනෙන දේ පෙනෙන දෙයි හිතින් හිතපු දෙයි තමන් හිතුවේ කියලා නොදන්නකොට ඒ දෙකම එකතු කරලා අපි මනසින් දැනගන්නේ මේ පෙනෙන වර්ණ සටහන වටාපතය වගේ තමයි අපිට දෙන්නේ. දැන් අපි පැත්තට ගියාට පස්සේ වර්ණ සටහන විතරක් පැත්තකට තියනවා කියලා ස්කන්ධ ටික විතරක් සීපත් වෙන්නේ නැහැ. අපිට කෙලෙස් ටිකයි ස්කන්ධ ටිකයි එකතු කරලා හදපු වටාපත බාහිර තියනවා වගේ දැනගින් තමයි අපිට පේන්නේ. සැබෑවටම පින්වත්නි මේ විදිහේ තමන් හදාගත්ත දෙයක් තමන්ම පැටලලා තියෙන නිසායි බුදු පියාණන් වහන්සේ විසින් දේශනා කරන්නේ. තමන් ගහගත්ත ගැටයක් නම් ලෝකේ නිර්මාණය වෙලා තණ්හාවෙන් ඇල්ල බැඳලා තියෙන්නේ. තමන් ගැට ගහගත්ත ගැටේ තමන්ටමයි ලියන්න වෙන්නේ. කුලියට දීලා තව කාටවත් කියලා ලියන්න තිබුණා මේක වෙනත් කෙනෙක් කරපු දෙයක් අපි කට්ටිය එකතු වෙලා කරගත්ත දෙයක් නම්. නමුත් පෙනෙන දේ සතර මහා ධාතුවේ වර්ණ සටහන පිරිසිඳ නොදන්නා කමට මේ කෙලෙස් වශයෙන් ලෝකයක් හදාගෙන තින්නේ පෙනෙන දෙයට පතිත කරලා කියලා. ඇත්ත ඇති හැටි දකින්න දකින්න තමයි පින්වතුනි මේ විදිහේ කෙලෙස් නැවත නැවතත් ඉපදිලා අපිව ජරා මරණ දුකටපත් වෙනවා නම් මේ දුවා දරුවෝ ගෙවල් දොරවල් රණ්ඩි දී මුතුමැණික් කියලා යම් තාක් වස්තු ඇද්ද දීපොළ ඇද්ද මේ දේවල් නැති වෙනවට දුක වෙනවා නම් ඒ දුකේ නිවීම සාක්ෂාත් කරගන්නට හැකියාව ලැබෙන්නේ පින්වතුනි පටාචාර අම්මා කියන්නේ තමන්ගේ එකම දරුවෝයි ස්වාමි පුරුෂයයි අම්මයි තාත්තයි සහෝදර සහෝදරියෝ එකම දවසේ නැති වුණු දුකට බොහෝ දුකක් බොහෝ වෙහෙසක් දරමින් අඩා වැළපීමෙන් හිටපු චරිතයක්. ඒ අම්මටත් බුදු පියාණන් වහන්සේ හම්බුණු නිසා අඩා වැළපෙන එක නතර කරලා හිත හදාගන්න තරම් ශක්තියක් හම්බුණා නම් පින්වතුනි අද අපිට යම් තාක් මේ ගෙවල් දොරවල් වල රටේ ආර්ථික ප්‍රශ්න නිසා හරි යම්තාක් ප්‍රශ්න ඇද්ද පින්වතුනි මේ හැම දෙයක්ටම පින්වතුනි ධර්මයේ තුලින් දුක නැති වෙන පණිවිඩේ ධර්මයේ තුලින් බුදු පියාණන් වහන්සේ ගෙනල්ලා දීලා තියෙනවා. ඒ විදිහේ තමන්ගේ ස්වාම පුරුෂයෝ දුවා දරුවෝ මැරිච්ච අම්මත් දුක නැති කරගත්තා නම් අපිට ලැබිලා තියෙන දුක පින්වතුනි දුකක්ද කියලා අපිට හිතා ගන්න පුළුවන්. මේ දුක නැති කරගන්න ඒකාන්තයෙන් අපේ හැකියාවක් තියෙනවා. ඒ ඇත් පෙනෙන දේ ඇත්ත ඇති හැටි දැකීම තුලින් විතරයි මේ අපේ කෙලෙස් වශයෙන් හිතේ තියෙන ඇසුරු කෙලෙස් වශයෙන් ඇසුරු කරන මේ මානසික මට්ටම පෙනෙන දෙයට පතිත නොකර ඉන්න පුළුවන්කම තියෙන. කෙලෙස් වශයෙන් ඇසුරු කරගන්න මානසික මට්ටම බාහිර පෙනෙන දෙයට පතිත වෙනවා. මේ පෙනෙන දේ අනිත්‍ය වූ දුක් වූ අනාත්ම වූවක් කියලා පිරිසිඳ නොදැක්කෝ. ඒ නිසා පින්වතුනි දුර්ලභ වූ බුද්ධෝත්පාද කාලය තුල අපි හැම කෙනෙක්ම ටිකින් ටික උත්සාහවත් වෙන්නට ඕනේ. මේ දුක් සහගත සසරෙන් අත මිදෙන විදියට ඥාන දර්ශනයක් තුල මේ පෙනෙන ඇහෙන දේවල් තුලින් තණ්හාවෙන් ඇල්ල බැඳිලා ලෝකයක් හදාගෙන මේ ලෝකයේ තුල දුක් විඳිමින් ජරා මරණ දුක් විඳිමින් බොහෝම අවාසනාවන්තයි මම කියලා දැන් දුක් විඳිනවනම් මේ දුක් විඳින්න තියෙන ප්‍රධානම හේතුව තමයි පින්වතුනි තමන්ගේ කෙලෙස් ටික නිසා. කෙලෙස් වල ස්වභාවය මතම මේ අවාසනාවන්ත මිනිසෙක් නිර්මාණය කරලා වාසනාවන්ත මිනිසෙක් නිර්මාණය කරලා වාසනාවන්ත ජීවිත නිර්මාණය කරලා අවාසනාවන්ත ජීවිත නිර්මාණය කරලා තියෙනවා මිසක් පින්වතුනි සැබෑවටම පවතින යථාර්ථයේ පින්වතුනි අපි හිතනවා වගේ නෙමේ අනාත්ම වූ ධර්මතාවයක්. ඒ අනාත්ම ධර්මතාවය ටික ටික හෝ සෝසායෙන් තේරුම් අරගෙන නුවණින් විමසලා අපි හැම කෙනෙක්ම ටික ටික තේරුම් කරලා මේ ජීවිතය තුළදීම උතුම් දහම අවබෝධ කරගෙන මේ දුක් සහගත සසරින් අත මිදීම උදෙසා මේ සිදු කළා වූ ධර්ම ශ්‍රවණ මේ කුසල් මේ පින්වත් හැම දෙනාගේම ජීවිතවලටත්
එකම සේම උපකාරිවේවා කියල ප්‍රාර්ථනා කරගමු. එසනම් පින්වතුනිය මේ පින්වත් පිරිස විසින් සිදු කලාව ධර්මාස්ත්‍රවනි මේ කුසල්ලා නිසංස බලයෙන් සියලු දෙවිදේවතාවන් වහන්සේලාටත් මේ පින් අනුමෝදන් වේවා. අන්මෝදංගි දෙවිදේවතාවන් වහන්සේලාගේ අසේසුරු වඩාවර්ධනය වේවා, සැපෙන් සැපේට පත්තේවා. අවසාන සියලු දෙවිදේවතාවන් වහන්සේලාත් පතන්නා උබෝධයකින් උතුන් නිවනින් නිවී සැනසීයාමු දෙසාම මේ සිදු කලාව සියලුම පුුණ්‍ය ශක්තියෙන් දෙවිදේවතාවන් වහන්සේලාට අනුමෝදං වේවා කියල ප්‍රාර්ථනා කරගමු. ඒවාගේම අප නමින් මිය පරලව යන්නට යෙදුණු යම් මළගිය ඥාති හිත මිත්‍රාදීන් පිරිසක් ඇද්ද ඒ සියලු මියගේ ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් කරමු. ඒවාගේම සියලුම රට දැය වෙනුවෙන් මියගිය රණවිරුවන්ටත් මේ පින් අනුමෝදන් කරමු. ඒ සියලු ඥාති හිත මිත්‍රාදීන් ඇතුළු සියලුම දෙනාටත් මේ ගෞතම බුද්ධ ශාසනය තුළ දීම නැවත දිව්‍ය මනුසාත්ම භාව ලැබ දුකට පත්ව ඇත්නම් දුකින් මිදී සැපතින් වඩ වඩා සැපතකට පත්ව උතුන් ධර්මාබෝධයෙන් නිවනින් නිවී සැනසීයාමු දෙසාම මේ සිදු කලාව ධර්මාශ්‍රවණය කුසල් මියගේ ඥාතීන්ටත් එකම සේම අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරගමු. ඒ වගේම අපිට ධර්මය කියලා දෙන අපේ ගුරු දේවුත්තම ස්වාමීන් වහන්සේලා වන නම කියන්න අවසරයි මාංකඩවල සුදස්සන ලොකු ස්වාමීන් වහන්සේටත්, නම කියන්න අවසරයි මාංකඩවල නන්දරතන ලොකු ස්වාමීන් වහන්සේටත්, නම කියන්න අවසරයි කොත්මලේ කුමාර කස්සප ලොකු ස්වාමීන් වහන්සේටත්, අපේ සියලු ස්වාමීන් වහන්සේලාටත් මේ පින් එකම සේම අනුමෝදන් වෙලා සියලු ස්වාමීන් වහන්සේලාටත් මේ ජීවිතය තුළදී මුතුන් ධර්මාබෝධයෙන් නිවනින් නිවී සැනසීයාමටම මේ සිදු කලා උධර්මාශ්‍රවණය මේ කුසල් ආනිසංස හේතුපනිෂ්ඨේ වේවා කියලා ප්‍රාර්ථනා කරගමු. ඒ වගේම අවසාන වශයෙන් මේ පින්වත් හැම දෙනාමත් නිදුක් නිරෝගී සුවපත් වේවා. මේ පින්වතුන්ගේ කායික රෝග පීඩාවන් නැත්නම් දුරින්ම දුර වේවා. මානසික දුක් දුම්නස්සත් නම් දුරින්ම දුර වේවා. අවසානයේ මේ පින්වත් හැම දෙනාමත් මේ ගෞතම බුද්ධ ශාසනය තුළදීම උතුම් ධර්මාබෝධයෙන් නිවනින් නිවී සැනසීයාමු දෙසාම මේ සිදු කළා වූ සියලුම පුණ්‍ය කර්මයන්ගේ පුණ්‍ය ශක්තියෙන් මේ පින්වත් හැම දෙනාටමත් එකම සේම අනුමෝදන් වේවා කියලා ප්‍රාර්ථනා කරගමු. එහෙනම් සියලු දෙනාට තෙරුවන් සරණයි.